අපි ව්‍යාපෘති 50000ක් සැලසුම් කරනවා ඊළඟ අවුරුදු තුනේදී කරන්න. ව්‍යාපෘති 20000ක් අපි මේ අවුරුද්දේ කොහොම හරි පටන් ගන්න. මේ වැඩ කරගෙන යනකොටත් හරි අමාරුයි හැබැයි. සමහර සමෘද්ධි නිලධාරීන් ඉන්නවා අපිට කකුල් මාට්ටු දාලා වට්ටන්න බලාගෙන. සමහරු හිතනවා ආණ්ඩුව මාරුවේ. තව මාස කීපයයි මේගොල්ලෝ ඉන්නේ. මේක නොදී ඉන්න උත්සාහ කරන. අද මේ සමෘද්ධි ගන්න තමුන්නාන්සේලා තමයි සමෘද්ධි නිලධාරීන්ට වැටුප් ගෙවන්නේ. තමුන්නාන්සේලා ගනුදෙනු කරු. කාටවත් බෑ තමුන්නාන්සේලා කිසි සමෘද්ධිය කපන්න. අපි කවදාකවත් තමුන්නාන්සේලාව බලාපොරොත්තු වෙන්නේ නැහැ අපේ ඡන්ද රැස්වීම වලට සමෘද්ධි නිලධාරීන් ලවා ගෙන්න ගන්න. සත් ජාතික පක්ෂය කියන්නේ අර දවස් 52ේදී තමුන්නාන්සේලා දකින්න ඇති කොහොමද මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය නැවත ස්ථාපිත කරලා දුන්නේ. ගෝල්ෆේස් පිට්ටනිය පිරුණා ආණ්ඩුවේ බස් වලින් CTB බස් වලින් නිකන් ඇදලා රාජපක්ෂලගේ කාලේ සමෘද්ධි ලාභින්ව ගෙනල්ලා පිරෙව්ව පිරවිල්ලක් නෙවෙයි. ඒ වගේම හැම කෙනෙක්ම මහන්සි වෙලා වැඩ කරන්නට ඕනි. එහෙම කරොත් විතරයි 2025 වෙනකොට අපි බලාපොරොත්තු වෙන තැනට රට ගෙනියන්න පුළුවන්.